දැනගත්තද? දැනගත්තද? සේරමල්ලා දැනගත්තද? අල්ලලා දාන්න. මල්ලි මොකද්ද බං උඹට වෙලා තියෙන්නේ? මොකද මේ ගෑණි එක්ක ඔය කතා කරන්නේ? එහෙම හැසිරෙන්නේ ඇයි? අල්ලලා දාන්න කිව්වනේ. මේක නවත්තපන් මල්ලි. උඹ මගේ ඇඟට අත තියන්න? උඹ මගේ ඇඟට අත තියන්න? යකෝ උඹ මගේ ඇඟට අත තියන්න? උඹ මගේ ඇඟට අත තියන්න? ඈ තියපන් තියපන් දැන් තියපන්. ගෑනුන්ගේ ඇඟට අත තියන කාල කන්නේ. කවුද? කවුද වරුණ කියන්නේ? කියපන්. කවුද වරුණ කියන්නේ? නෑ නෑ මන්න මේ මේ වරුණ මේ ඇමති අශෝක තමයි අක්කේ මේ ඉඩම ගත්තේ. මට මුකුත් කරන්න බෑ අක්කේ. මට මුකුත් කරන්න බෑ. ආ එහෙමද? මං බලා ගන්න. මං බලා ගන්න. මං බලා ගන්න. මායා මං ආවා. උඹට මාව ඕන ඕනේ මරපන්. මාව මරපන්. මරපන් මාව. ඔව් යකෝ උඹ තමයි මං මෙච්චර වෙලා හෙව්වේ. වරපල්ලා..